හාපැචයි වඳුරු පැංචයි සෙල්ලම් කරන්න කියා. වදුරු පැංචයි, හාපැංචයි සත්තුින් සෙල්ලම් කර කර ඉන්නකොට ඌරු පැංචත් එතනත ආවා. ආ කට්ටියම සෙල්ලම් කරනෝ වගේ මාත් දෙන්නද සෙල්ලම් කරන්න ඌරු පැංචයි හවා හොඳයි ඔොයා දෙන්නා අපිත් එක සෙල්ලාම් කරන්න. වඳුරුපචත් ඌරු පැංචට කිව්වා කට්ටියම සෙල්லாம்ම් කර කර හිටිය. ටිකවෙලාවකට පස්සේ ඌරු පැංචත් එයාගේ ඇගේ තිබුණු මඩ සේරම හාපෙන්චගේ වදුුරු පෙන්චගේ ඇගේ ගාලා රන්ඩු කරන්න පටන් ගත්තා. ඌරු පෙන්ංච හරිම නරකයි. හාපංච කිව්වා. ඌරු පෙන්ච තවතවත් නරක විදියට හාපෙන්ංචටයි වදුුරු පෙන්චටයි කරදරකළ අපි අමු හාපෙන්ංචෝ දැන්ස එල්லாம்ම් කලාා ඇති වන්දුරු පැංචා හාපැංචත් එක්ක ගෙදරගිය. ඌරු පෙන්ච ආයමත්ගහි මඩවලට පැන්නා. ආයමත් දවසක්, හා පැංචයි වඳරු පැංචයි සෙල්ලම් කර කර ඉන්නකොට හොඳටම මඩගාගත් ඌරු පැංච එතනට ආවා. ආ යාළුවනේ මාත්්‍යනෝ සෙල්ලාම් කරන්න ඌරු පැංච කිව්වා. අපෝ ඔයා හොඳටම මඩනාලනේ අනික ඔයා රන්ඩුත් කරනවා ඒ නිසා අපිට බෑ ඔයත් එ එක සෙල්ලම් කරන්න හා පැංච කිව්ව. හරි හාරි අදරඩු කරන්නේ නෑ අපි සෙල්ලාම් කරමුකෝ ඌරු පෙන්චක් හාපැංචට කිව්ව. හොඳයියේෙන අපි සෙල්ලම් කරමු. කට්ියම සත්තුටින් සෙල්ලම් කරන්න පටන් ගත්තා ටිකවෙලාවකට පස්සේ ඌරු පැංච වෙනද වගේම එයා ගැන්ගේ තිබුණු මඩසේරම හාපැංචගේ වඳුරු පැංචගේ ඇගේ ගාලා එතනම් පැනලදිව්වා ඌරු පැංචගේ මේ නරක වැඩගැන හාපැංචයි වඳුරු පැංචයි හොඳටම දුක්කුණා ටිකවෙලාවකට පස්සේ අනේමාව බේරගන්න කියල කෑගහන සද්‍යයක් ඇහුණ හාපැංචයි වඳුරු පැංචයි ඒ පැත්තට දුවගෙන ගියක් ල්යම් කර කර හිටියෝ ඌරු පැංචා දුවලගිහින් පැනලා තිබුණේ ලොකු මඩවලකට. ඌරු පැංචාව මඩවලේ එරිලා. ගොඩට එන විදියක් නෑ. ඉතින් හා පැංචයි වඳුරු පැංචයි එකතු වෙලා ඌරු පැංචාව මඩවලින් ගොඩට ගත්තා. හොඳටම බයවෙලා හිටපු ඌරු පැංචා හා පැංචටයි වඳරු පැංචට ගොඩා කිස්තුති කලාා. එයා කලින් කරපු හැම නරක වැඩකටම සමාව ගත්තා. ඉධයින් පස්සේ ඉදාං ඌරු පැංච කවදාවත් මඩවලේ බැස්සෙනෑ ර්ඩු කලෙත් නෑ. ඉතින් නීට පස්සේ හාපැංචයි වන්දුරුපැංචයි ඌරුපැංචයි හැමදාම හොඳම යාළුව වගේ සතුටින් චීවත් වනාම්. ඉතින් පුංචි දුවේපුතේ ඔයාලනම් කිසිම දවසක යාළුවත් එෙක්ක රන්ඩු කරගන්න එපා. යාළුවන්ට කරදර කරන්නත් එපා නර්කවිදියට හැසිරෙන්න්නත් එපා. නිතරම ගුණයාහපත් කීකරු දරුව වගේ ඉන්න පුරුදුුවෙන් නොඕනේ ඔන්න සුරංගනාවයාදට යන්නයි හදන්නේ අයෙත් අවසක මමේනවා ලස්සනම ලස්සන කතන්දරයක් කරගෙන. එතකම්පුංචි ඔයාලා පරිස්සමට ඉන්නඕනි.